මම නැති වෙන්නේ නෑ, ඉතින් නැති වුණාම නෑ අමාරු. දැන් මේවා දේවල් නැති වෙන්න එපා. මම මගේ මරණය ගැන සවිඥානිකයි. මං දන්නවා නළුවෙක්ගේ පීක් එක නැති වෙනවා කොහොම කරත්. ඌ ඒක කවද දවසක යනවා. දැන් මම විශ්වාස කරනවා මං කාටවත් ගේමක් ගහන්න නැතුව, කාටවත් කරදරයක් කරන්න නැතුව මගේ වයිබ් එක මම පියෝ කරගන්න තරමට ඒක මාර දෙයක් කියලා. මම මාර්ග විශ්වාස කරන එකක් තමයි මට ආගමක් නෑ. මං ආගම කියන එක මං ගන්න නෑ අක්කේ. මං ගන්න නෑ. මං බුද්දිසමුක් ගන්නේ මං දර්ශනයක් විදියට. මං අපේ ගෙදර පිළිම වන්දනාව නෑ. අපේ කිසිම පිළිමයක් නෑ අපේ ගෙදර. එතකොට මම විශ්වාස කරනවා මනුෂ්‍යත්වය. කියන්නේ මම විශ්වාස කරනවා මම අනිත් එකාට දෙන PO එක මට කවදද ඒක හම්බ වෙයි කියලා. මම කාට හරි ගේමක් ගහනවා නම් ඒක මට ඒක රිටර්න් එක මම හම්බ වෙන මම දන්නවා. ඒ කියන්නේ මේ යන විදියට. කැමති පොළවේ යටට වෙලා ඉන්න. කුමත් වලට යන්න එපා. එතන හිටියම මොකද උඩ හිටියම වැටෙන්න වෙනවා. උඩ එක්ක යන්නේ උඩටම යන්න වෙනවා. ඒ කියන්නේ උඩම කියන එක නෑ. මම දන්නේ නෑ. කවදද දවසක මේක තියෙනවනේ. මම විශ්වාස කරනවා සතුටෙන් ඉන්නවා කියන එක, මිනිස්සුන්ව සතුටු කරනවා කියන එක. මොකද මම පන්සල් ගාන කියලා දාන දෙන මනුස්සයෙක් නෙමෙයි, මනුස්සයෙක් නෙමෙයි. හැබැයි මම මගේ සර්කල් එකේ ඉන්න හැමෝටම මම උදව් කරනවා. උදව් කරනවා නෙමෙයි, මම හැමෝටම කන්න බොන්න දෙනවා. මං උදේ බලනවා. මට ඒක මට මිනිස්සුන්ගේ දුකට මං ඇඬෙනවා. මං සතුටට ඇඬෙනවා. මං ආසයි සතුටට අඬන්න දුකට අඬන්න. මම ඉතුරු කරන්නේ නෑ. මං කවදාවත් මං හම්බ කරන්නේ නෑ, ඉතුරු කරන්නේ නෑ. මං ඉතුරු කරන මනුස්සයෙක් නෙමෙයි. මං හම්බ කරන්නේ වියදම් කරන්නේ. මං හම්බ කරන්නේ වියදම් කරන්නේ. මගේ පොතේ කීයක්වත් නැති වෙන්න පුළුවන්. නැති නෑ. හැබැයි මං ගාව තියෙනවා. අනිත් තුන සාපේක්ෂව මං වියදම් කරනවා. මං මිනිස්සුන් එක්ක කනවා බොනවා. මං දන්නවා මට කියලා වෙන්න පුළුවන් මගේ ලයිෆ් එකේ. හැබැයි මං සතුටින්. පොළොවේ.